මම මොනිෂා කශ්මිරා කුමාරප්පෙරුම. මම කොට්ටාදම්පල මහා විද්‍යාලයේ මූලික අධ්‍යාපනයත් වල්ලත් ගණකාධිකරණ ආයතනයේ උසස් අධ්‍යාපනයත් ලබා ගිණුම්කරණ කටයුතු සම්බන්ධයෙන් ආයතන දෙකක වැඩ කරලා තියෙනවා. එක්සත් ජනරජු පෙරමුණෙන් පැන්සල ලකුණින් මෙවර ප්‍රාදේශීය සභා මැතිවරණයට තරුණ කාන්තා අපේක්ෂිකාවක් ලෙස මමත් ඉදිරිපත් වෙනවා. අපි හැමෝම ගෙවන වරිපනම් මුදලට සරිලන සේවාවක් ප්‍රාදේශීය සභාව මගින් ඔබලාට ලැබෙනවද? කුණු ටික නිසැවරින් බැහැර කිරීම සම්බන්ධයෙන් ඔබලාට ප්‍රශ්න ඇති. ඒ වගේම මෙතෙක් කල් හදපු පාරවල් නිසි ප්‍රමිතියකට සාදා තිබේද යන්නත් ඔබලාට ප්‍රශ්න ඇති. ඉතින් ඒ ඔක්කොම ප්‍රශ්න අපි ප්‍රාදේශීය සභා හරහා විසඳගමු. මෙතෙක් කල් හිටපු මන්ත්‍රීවරුන්ගෙන් ඇත්තටම ගමට සේවයක් වුණාද කියලා ඔබ අවංකව හිතලා බලන්න. ඉතින් මට ඔබගේ වටිනා ඡන්දය පැන්සල ලකුණින් ලබා දෙන්න.